අපිටත් දන්නේම නැතුව අපි අපේ එදිනදා ජීවිතයේදී සිදු කරන දෙයක් තමයි ඈනුම් මැරීම කියලා කියන්නේ. බොහෝ විට අපි වෙහෙසට පත් වූ විට, කම්මැලි අවස්ථාවන් වලදී, නිදිමත ඇතිවුණු අවස්ථාවන් වලදී නැත්නම් වෙනත් කෙනෙකු ඈනුම් මරින විට අපිට ඈනුම් ඇතිවීම සිදු වෙනවා. ඈනුම් ඇතිවීමේදී අපේ කට ඇරෙනවා විතරක් නෙවෙයි, උග්‍රේ සහ මුහුණේ මාංශපේශී ක්‍රියා කිරීමටද මේ හේතු වෙනු ලබනවා. අපි දැකලා තියෙනවානේ කෙනෙක් ඉස්සරහ අපි ඈනුම් මැරියොත් ඊට පස්සේ ඒ කෙනත් ඈනුම් මරින එක. හැබැයි මේක මෙහෙම වෙන්නේ ඇයි කියලා ඔයාලා කවදා හරි කල්පනා කරලා තියෙනවද? අන්න ඒ නිසා අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ අපිට ඈනුම් ඇති වෙන්න හේතුව සහ අපි ඈනුම් මරිනකොට ඒක තවත් කෙනෙකුටත් ඇති වෙන්න හේතුව මොකක්ද කියන එක ගැනයි. එන්න අපි දැන් ඒවා මොනවද කියලා බලමු. ඈනුම් යාම කියලා කියන්නේ ගැඹුරු හුස්ම ගැනීමේ සංසිද්ධියක් විතරක් නෙවෙයි. මේක මොලේ උෂ්ණත්වය නියාමනය කිරීම, ඔක්සිජන් ඉල්ලුම වැඩි කිරීම සහ අවදින් සිටීමේ හැඟීම වැඩි දියුණු කිරීම සඳහාද ඇතිවනු ලබනවා. ඒ වගේම දිගින් දිගටම ඈනුම් ඇති වෙන්නේ මොලේ ආශ්‍රිත කොටස් වලින් තමයි. මිරර් නියුරෝන පද්ධතිය කියලා කියන්නේ අන් අයගේ ක්‍රියාවන් පිළිබිඹු කළ හැකි විශේෂිත මොලේ සෛලයක් වෙනවා. ඉතින් මේක තමයි කෙනෙක් ඈනුම් යවන විට ඒක තවත් කෙනෙකුට ඇති වෙන්න බලපාන හේතුව වෙන්නේ. මොලයේ ඇති හයිපොතැලමස් වලින් නිකුත් වෙන සංඥාව ඈනුම් ඇතිවීමට මූලික හේතුව වෙනවා. දැන් අපි ඈනුම් ඇතිවීමට බලපාන හේතුව මොකක්ද කියලා බැලුවනේ. එන්න අපි දැන් ඒක අනිත් අයටත් ඇති වෙන්න බලපාන හේතුව මොනවද කියලා බලමු. තව කෙනෙක් ඈනුම් මරිනකොට අපිත් ඒ අයගේ හැඟීම් බෙදා ගන්න උත්සාහ කරන නිසා අපිටත් ඈනුම් යාම ඇති වෙනවා. අධ්‍යයනයන් මගින් පෙන්වා දී ඇත්තේ ඒ චිත්තවේගීය බුද්ධි ප්‍රකාශ කිරීමට භාවිතා කරන බවයි. ඉතින් කෙනෙක් ඈනුම් මරින එක දකින විට ඔබටත් ඈනුම් යාමක් ඇති වෙනවා නම් ඔබේ මොළය ඒ සංවේදනය කිරීමට උත්සාහ දරනවා. මිරර් නියුරෝන මේට හේතුවක් විය හැකි අතර මෙම නියුරෝන අන් අයගේ ක්‍රියාවන් නිරීක්ෂණය කරන විටද ක්‍රියා කරනු ලබනවා. ඔන්නද අපි කිව්වා මෙන්න මේ කරුණු කාරණා තමයි ඔබට නිතරම ඈනුම් ඇතිවීමට බලපාන හේතුව සහ ඒ තව කෙනෙකුට ඇති වෙන්න හේතුව. ඉතින් අද අපි ගෙනාපු මේ වීඩියෝ එක ඔයාලට හුඟක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා අපි හිතනවා. මේ වගේ තවත් අලුත් වීඩියෝස් නරඹන්න අදම අපේ channel එක like, share and subscribe කරගන්න.